වණක්කම් ආයුබෝවන්. 2025 වර්ෂයට අදාළ අපොස සාමාන්‍ය පෙළ විභාගය 2026 වර්ෂයේ පෙබරවාරි මාසයේදී පැවැත්වෙනවා. මෙවර සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න ඉන්න ඔබට ත්‍රෛමාසික දෙමළ පාඨමාලාවක් එළඹෙන නොවැම්බර් මාසයේදී ආරම්භ කිරීමට අපි සූදානම්. පුරා මාස 3ක් සතියට දින 2ක් මෙම පාඨමාලාව පැවැත්වෙනවා. ඒ වගේම තමයි මෙම පාඨමාලාව සඳහාම සැකසූ විශේෂ නිබන්ධන කට්ටලයක් ඔබගේ නිවසටම ලැබෙනවා. පාඨමාලාව සාර්ථකව අවසන් කරන ඔබට පාඨමාලාව අවසානයේදී වටිනා සහතික පත්‍රයක්ද හිමි වෙනවා. සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න ඉන්න අයට සහ රාජ්‍ය සේවයේ නියුතු වූවන්ට, ඒ වගේම දෙමළ භාෂාව සරලව මුල සිට ඉගෙන ගන්න කැමැත්තක් දක්වන ඕනෑම අයෙකුට කිසිදු වයස් භේදයකින් තොරව මෙම පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ පාඨමාලාව පිළිබඳ වැඩිදුර තොරතුරු දැන ගැනීමට අවශ්‍ය නම් ඔබගේ නම සහ 2025 ඕ ලෙවල් කියලා සඳහන් කරලා 071 275 11 කියන දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න.